ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ වෙනස්ම විදිහේ වීඩියෝ එකක්. උයන්න කම්මැලි දවසට ලේසියෙන්ම හදාගන්න පුළුවන් පැස්ට් එකක් තමයි අද මම කියලා දෙන්නේ. විනාඩි 10කින් වගේ ඔයාලට මේ සම්පූර්ණ කෑම වේලම ලෑස්ති කරගන්න පුළුවන්. උදේ කෑමට රෑ කෑමට හොඳටම ගැලපෙනවා. දවසේ ඕනම වේලකට ගැලපෙන විදිහට ඔයාලට මේක හදාගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මම දැන් මෙතන අරගෙන තියෙනවා පැස්ටා කෝප්පයක්. ඒකට මේ වගේ ටිකක් වැඩිපුර වතුර එකතු කරන්න. ඊළඟට මම මේකට එකතු කරනවා ලුණු තේ හැන්දක්, තෙල් තේ හැඳි භාගයක්. දැන් ලිපේ තියලා මේක උණු වෙන්න දෙන්න. පැස්ටා ටික හොඳට තැඹුණාට පස්සේ අපිට පුළුවන් වතුර ටික බේරලා මෙන්න මේ වගේ පෙනේරයකට මාරු කරගන්න. ඊළඟට මම මේකට එකතු කරනවා බිත්තර 3ක්. දැන් මේ ටික හොඳට කවලම් කරගන්න. මම දැන් ඊළඟට කරන්නේ පෑන් එකකට තෙල් මේස හැන්දක් දානවා. ඊළඟට අපේ පැස්ටා ටික දාලා මේ වගේ හොඳට හැඳි ගාලා හදා ගන්න. දැන් ඔයාලගේ රස අනුව ලුණු කුඩුයි, ගම්මිරිස් කුඩු තේ හැඳි කාලකුයි එකතු කරන්න. ඊළඟට මම එකතු කරනවා කෑලි මිරිස් තේ හැන්දක්. මිරිස් ප්‍රමාණය ඔයාලට අඩු වැඩි කරගන්න පුළුවන්. මම දැන් චීස් කෑලි 2-3ක් මෙන්න මේ වගේ හොඳට ග්‍රේට් කරගන්නවා. මේකට ඔයාලට මොසරෙලා චීස් ඕනේ නැහැ. ගෙදර තියෙන කැමති චීස් වර්ගයක් ගන්න පුළුවන්. දැන් අපිට පුළුවන් ලිප ඔෆ් කරගන්න. මේක දැන් ඔයාලා උණුවෙන්ම මේසෙට යවන්න ඕන. කෑලි මිරිස් දාලා මෙන්න මේ වගේ සරස ගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති හරිම ලස්සන පාටට රස පාටට තියෙන පැස්ට් එකක්. මේක ඇත්තටම ගොඩාක්ම රසයි, ගොඩාක්ම වෙනස් විදිහේ පැස්ට් එකක්. පුංචි වෙලාවකදී ඔයාලට හදන්න පුළුවන්. ඇත්තටම මේක හදාන්න විනාඩි 10ක්වත් යන්නේ නැහැ. ඉතින් පුංචි දරුවෝ ඉන්නවා නම් මිරිස් ප්‍රමාණය අඩු කරන්න. එයාලා මේකට ගොඩාක්ම කැමති වේවි. හරිම ලේසියෙන් උදේ කෑමට, දවල් කෑමට, රෑ කෑමට දවසේ ඕනම වෙලාවකට ඔයාලට මේක හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.